ආයුබෝවන් සුබ දවසක් ඔයගොල්ලෝ සියලු දෙනාටම. එතන මම අද ගෙනාව වීඩියෝ එක සුපර් කබ් බයික් එකක් ගැන. 60ට වැඩි මහත්තුරුන්ට අවුරුදු 60ට වැඩි මහත්තුරුන්ට පදින්න හොඳ බයික් එකක් තමයි මේ සුපර් කබ් බයික් එක. එතන ජපානයේත් ගොඩක් වැඩිහිටි පුද්ගලයන් මේ බයික් පදිනවා. මමත් හිතාගෙන ඉන්නේ තව ටිකක් වයසට ගියාම මේ වගේ බයික් එකක් හොඳට හදලා පදින්න. ඉතින් ඒට හේතු ගණනාවක් තියෙනවා. මේ බයික් එක ක්ලච් පැඩල් එකක් නැතුව ධාවනය කරන්න පුළුවන්. ඒ ගියර් 3 4 වගේ තියෙනවා. ඒත් එක්කම ඔටෝ ගියර් බයිකුත් මේ වෙනකොට තියෙනවා. ආරක්ෂාව අතින් ඉතාමත්ම ඉහළයි. මේ බයික් ඉතාමත්ම සවිශක්තිමත්. ඔවුන් හොඳ ටෙස්ටිං කරලා මේ බයික් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඇත්තටම අඩු බරයි, බඩු බර නිසා පහසු පාලනයක් තියෙනවා මේ බයික් එකේ. පහසුවෙන් පදවන්න පුළුවන්. ඒත් එක්කම ඉන්ධන කාර්යක්ෂමතාව ඉතා ඉහළයි. ඉන් ආර්ථික වාසි ලබා ගන්න පුළුවන්. පාර්ට්ස් ගෙවෙනවා ඉතාමත්ම අඩුයි. ඉතින් ඕනම තරම් කෑලි මිලදී ගැනීමටත් හැකියාව තියෙනවා ලංකාව තුල. ඉතින් ඔබට දෛනික ගමනක් ගියත් ඇත්තටම ලොකු වියදමක් දරන්න වෙන්නේ නෑ මේ බයික් එකේ. ඒ නිසා ඇත්තටම පොකට් එකටත් ලොකු වාසියක් අත් වෙනවා. ඉතින් ඔබ වයසක අවුරුදු 60කට වැඩි මහත්මයෙක් නම් ඔබත් පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න මේ වගේ සුපර් කබ් බයික් එකක් මිලදී ගන්න. ලංකාව තුළ හොඳ බයික් එකක් රුපියල් ලක්ෂ දෙකකට වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මමත් ජපන් බයික් එක තමයි ගෙනල්ලා විකුණන්නේ ගොඩක් වෙලාවට. ඔබට මම ගෙනල්ලා තියෙන බයික් ඉදිරියේදී මම ඉදිරිපත් කරනවා. ඒ සඳහා ඔබට මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔබට ආර්ථික වාසි ලබා ගන්න හැකියාවක් ඇති වෙයි. ඔබට ගොඩක් ස්තුතියි.